එංගල් කුඩුම්බම් අපේ පවුල. සිංහලෙන් අම්මා, දෙමළෙන් අම්මමයි, ඉංග්‍රීසි වලින් මදර්. සිංහලෙන් තාත්තට තාත්තමයි, අප්පා දෙමළ භාෂාවෙන්, ෆාදර් ඉංග්‍රීසි භාෂාවෙන්. අක්කා දෙමළ භාෂාවෙන් අක්කමයි, ඉංග්‍රීසි භාෂාවෙන් සිස්ටර් කියලා කියනවා, එල්ඩර් සිස්ටර් කියලා කියනවා. අයියා දෙමළ භාෂාවෙන් අන්නා, ඉංග්‍රීසි භාෂාවෙන් බ්‍රදර් කියනවා, එල්ඩර් බ්‍රදර් කියලා සමහර වෙලාවට පාවිච්චි කරනවා. ඉතින් මං හිතන්නේ ඇති ඔයාලා මෙන්න මේ පුංචි පාඩම මතක තියාගන්න ඇති කියලා. විනෝදයටත් එක්ක තමයි මම මේක කරේ සහ ඔයාලට අලුතින් දැනුමට යමක් එකතු කරන්නයි මං මේ දේ කරේ. සමහර වෙලාවට ඔයගොල්ලෝ මේ දේ දන්නවත් ඇති, මේක ප්‍රසිද්ධ දෙයක්, හැමෝම මේක ඉගෙනගෙන තියෙනවා. ඉතින් මේ වගේ තවත් අලුත් දෙයක් රැගෙන ඔබ හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට සමු ගන්නවා.